මගේ නම WG Ariyaratne, මගේ ගම ගොඩහේන. මං කරන රැකියාව පිත්තල කර්මාන්තේ. මම 1965 ඉඳලා තමයි මේ රස්සාව කරන්නේ. මගේ තාත්තා තමයි මේ කර්මාන්තේ මට ඉස්සෙල්ලාම පුරුදු කරේ. දළදා මාළිගාවේ රන් දොරටුව හයි කරන්නට මම දායක වුණා. එතකොට ධනාධිපති රණසිංහ ප්‍රේමදාස මහත්තයාගේ ආණ්ඩුව කාලේ. එතුමා තමයි ඉතින් අපේ වැඩපොළට බාර දීලා අපේ වැඩපොළේ බොස් මට බාර දුන්නා මේක ආර්යරත්න මේ වැඩේ උඹ කරන්න ඕන. මං කිව්වා හරි සර් මං කරන්නම් කියලා මං බාර අරන් මං ඒක ගිහිල්ලා මං හයි කරා. මාසයක් වාගේ වැඩ කරා මං ඒකේ දළදා මාළිගාවේ. ඒකවල ඒකේ තියෙන වැඩ ගොඩාක් දේවල් මං කරා. මට බාර දීපු සියලු දේම මං කරා. කොච්චර විච්චා ගෙනල්ලා පාසලා නැවත හයි කරලා පොලිස් කරලා දුන්නා මම ඒවා හයි කරන්න. මම හදනවා පන්සලේ දැන් මේ එන්නේ කඨින චීවර මංජුසාව මම හදනවා. එතකොට පන්සලේ මේ දොරවල් ඔක්කොම කටයම් කරලා හදනවා. ඕනම වැඩක් මට කරන්න පුළුවන්. එකක් නෙවෙයි. සෑම දෙයක්ම මම දන්නවා. වාස්තු වැඩ දන්නවා. ඉටි කපන්න දන්නවා, රූප කපන්න දන්නවා. නමුත් මං ඒව ඔක්කොම අයින් කරලා මේක බදාගත්තේ මේක හොඳයි. දෙන්නේ මොකද්ද? ඒ දේ මං කරනවා. මට එච්චර හැකියාවක් තියෙනවා. මොන පැත්තෙන් ගියත් කරන්න පුළුවන් මට. මොන දේ හරි දුන්නොත් මට මේ දේ කරලා දෙන්න කිව්වම මං පැහැර අරින්නේ නෑ, බෑ මහත්තයා කියලා කරන්න මං කරනවා. මං කරන මේ ව්‍යාපාරයේ පිත්තල බට, කාස්කට් බට කවුරු හරි මගෙන් ගන්න කෙනෙක් අදහස් කරනවා නම් මම දෙන්න ඕන වෙලාවක ලෑස්ති.